අයිබෝන් කළ පිළිගන්නවාල හැමෝම ටෙක්සර LK YouTube channel එකට. ඉතින් මේ Python programming video series එකේ 20 වෙනි වීඩියෝ එක වෙන්න ඕනේ. ඉතින් කලින් වීඩියෝ එකේදී මම කතා කරා මෙන්න මේ assignment operators ගැන. ඉතින් තේරුම් ඒක බැලුවේ නැත්නම් වරින් ගිහින් බලන්න. වැදගත් වීඩියෝ එකක් ඔයාලට ගොඩක් වෙලාවට මෙන්න මේ programs ලියද්දී ඔයාලට Python program ලියද්දී මේක අවශ්‍ය වෙනවා. ඉතින් අද මම කතා කරන්න යන්නේ මේ වීඩියෝ එකේදී කමෙන්ට්ස් ගැන. ඇත්තටම මේ කමෙන්ට්ස් වීඩියෝ එක කරන්න ඕන කියලා හිතුවේ ඇත්තටම 10 වෙනි 11 වෙනි වීඩියෝ එකේදී වගේ. මට ඒක 20 වෙනි වීඩියෝ එක නම් පස්සට ආවා. මොකද වැඩත් එක්ක සමහර මේ කරන්නත් අමතක කරලා තිබ්බා. හැබැයි මම මේක ගැන මීට කලින් වීඩියෝස් දෙක තුනකදී පොඩ්ඩක් උඩින් කතා කරලා තියෙනවා. මම මේ ලයින් එක ඉන්ඇක්ටිව් කරනවා එහෙම කියලා මම කියලා තිබ්බා. කමෙන්ට්ස් ගැන පොඩ්ඩක්. ඉතින් අද කතා කරන්නේ in detail. කියන්නේ කමෙන්ට්ස් වර්ග මොනවද? කමෙන්ට් දාන්නේ කොහොමද? මේ වගේ දේවල් ගැන. හොඳයි එහෙනම් අපි ප්‍රැක්ටිකල් එකට යමු. මම මුලින් print function දෙකක් විතර දාගන්නම්. මේ විදිහට print එතන SARA LK හරි. ඉතින් ඔයා දන්නවා output එක මොකක්ද කියලා. කියන්න අවශ්‍ය නැහැ නේ. මේ වගේ දසුන් ස්තර කියලා lines දෙකක print වෙනවා. හිතන්න මට වෙන්න මේ පළවෙනි line එක inactive කරගන්න ඕනේ. ඒ කියන්නේ මේ line එක execute වෙන්න බෑ code එක run වෙන වෙලාවේ. අන්න ඒ වගේ වෙලාවට අපිට පුළුවන් comment එකක් දාන්න. මෙන්න මේ comment එකක් දාන්නේ hashtag එකකින්. hashtag එකක් දැම්මම පස්සේ වඩ වෙන මේ color code එක change වුණා අලු පාටට. කලින් තිබ්බේ නිල් පාටයි ටිකක් කොළ පාටක් වගේ පාටක් තිබ්බේ. හැබැයි මේ කමෙන්ට් කරපු ගාම මේක අලු පාට වුණා. මේක රන් කරොත් Techසර LK විතරයි මට output වෙන්නේ. ඒ කියන්නේ මේ line එක වැඩ කරන්නේ නැහැ. code එක interpret කරන වෙලාවේ මේ line එක මගහැරලා ඊළඟ code එක තමයි මෙයා execute කරන්නේ. ඉතින් අපි මේ කමෙන්ට් වර්ගයට කියනවා single line comment කියලා. ඇත්තටම කමෙන්ට්ස් වර්ග දෙකක් තියෙනවා. Python වල, Java වල ඒ වගේ ඕනම programming language එකක කමෙන්ට්ස් වර්ග තියෙනවා. ඉතින් Python වල කමෙන්ට් වර්ග දෙකක් තියෙනවා. පළවෙනි තමයි single line comment. ඒ කියන්නේ එහෙම තමයි දැන් කතා කරපු කමෙන්ට් වර්ගේ single line comment කියලා කියනවා. ඒ කියන්නේ මේක valid වෙන්නේ එක line එකකට විතරයි. ඒ කියන්නේ මෙන්න මේ line එකේ ලියන ඕනම දෙයක් comment එකක් විදිහට convert වෙනවා. හැබැයි මම ඊට පහලින් මොනවද දෙවොතින්? ඒවා comment වෙන්නේ නැහැ. ඒවා සාමාන්‍ය විදිහටම code එක run වෙනවා. මේ line එක ඇරෙන්න. කියන්නේ අපි comment කරපු line එක ඇරෙන්න අනිත් හැම line එකම print වෙනවා. ඒ වගේම තවත් වර්ගයක් තියෙනවා. ඒකට අපි කියනවා multi line comment. එහෙම නැත්නම් අපි ඒකට තවත් නමක් කියනවා doc string කියලා. ඉතින් multi line comment එකක් දාන්න මෙන්න මේ විදිහට මම මේකේ copy එකක් කරගන්නම්. හරි. හිතන්න මට මෙන්න මේ පළවෙනි lines තුන. ඒ කියන්නේ මේ lines තුනම එකපාරට comment කරගන්න ඕනේ කියලා. ඉතින් දැනට දන්න දේවල් වලින් අපිට කරන්න වෙන්නේ මේ වගේ hashtag දදා මේ lines තුනටම hashtag තුනක් දාන්න. හැබැයි මේක ඇත්තටම ප්‍රායෝගික නැහැනේ. වෙලාවත් යනවාට. මේ හිතන්න code 2000ක් විතර එකපාර comment කරන්න ඕන නම් ඔයාලට මේ වගේ hashtag 2000ක්ම දාන්න වෙනවා. ඒ වෙනුවට මේක code ඒ codes 2000ම එකපාර comment කරගන්න විදිහක් තියෙනවා. අන්න ඒකට අපි doc string use කරනවා. ඇත්තටම doc string එකක් දාගන්නේ බොහොම සරල දෙයක් කරන්න තියෙනවා ඔයගොල්ලන්ට. single quotation හරි double quotation හරි. ඒ දෙකෙන් එකක් තෝරගන්න ඔයා කැමැත්තක්. single quotation තුනක් හරි එහෙම නැත්නම් double quotation තුනක් හරි දාන්න ඕනේ. මේ තුනෙන් එකක් දාන්න මම single quotation තුනක් දාන්න. ඒක පහසුයි. ඊට පස්සේ බලන්න single quotation තුන දැම්ම විතරයි මේ lines ඔක්කොම අලු පාටට හැරුණා. ඒ කියන්නේ මේ lines ඔක්කොම ටික comment වෙලා තින්නේ. බලමු දැන් මේක run කරොත් මට syntax error එකක් එනවා. ඒ කියන්නේ මෙන්න මේ දාපු doc string එක මම close කරලා නැහැ. අන්න ඒකින්ද මට මේ වගේ error එකක් වෙලා තින්නේ. ඉතින් අන්නේ error එක නවත්ත ගන්න මම මේ doc string එක close කරන්නත් එපා. දැන් මට ඕනේ මෙන්න මේ lines තුන විතරයි comment කරගන්න ඕනේ. ඒක හින්දා දැන් මම මෙතනින් doc string එක close කරන්න ඕනේ. ඉස්සෙල්ලා වගේම single quotation දැම්මම නම් single quotation තුනකින් මේක close කරන්න ඕනේ.
ඩබල් කොටේෂන් දැම්මම ඩබල් කොටේෂන් තුනකින් තමයි ඉවර කරන්න ඕනේ. බලන්න මේ වගේ කොටේෂන් තුනක් දැම්ම විතරයි මේ ලයින්ස් දෙක normal color code එකට හැරුණා. දැන් මම මේක run කරොත් මට Techසර එකේ lines දෙකම print වෙලා තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේ දෙක විතරයි print වෙලා තියෙන්නේ. හැබැයි මේ lines තුන print වෙලා නැහැ. ඒ කියන්නේ මේ lines තුනම inactive lines වලට convert වෙලා තියෙනවා. ඒ කියන්නේ මේවා වැඩ කරන්නේ නැහැ. මේවා comment වෙලා තියෙන්නේ. ඉතින් comment use කරන තැනක් කිව්වොතින් මේ ඔයා හදන ඔයා ලියන ප්‍රෝග්‍රෑම් එකක් live එක කවද්ද live එක කවුද ඊට පස්සේ live එක මොකටද වගේ දේවල් දාලා තියාගන්න කෝඩ් එක ඇතුළෙම ඒ වගේම කෝඩ් ටෙස්ට් කරනකොට ඒවා කමෙන්ට් කරලා තියාගන්න වගේ දේවල් වලට මේක පාවිච්චි කරනවා. ඉතින් මේ තියෙන්නේත් මම ලියපු ප්‍රෝග්‍රෑම් එකක් කෝඩ්ස් තියෙනවා 824ක් පේලි. ඉතින් ඒ 824න් පළවෙනි ලයින්ස් 60ම තියෙන්නේ කමෙන්ට්ස්. අනිත් ඔක්කොම තමයි කෝඩ් වලට දාලා තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ කමෙන්ට්ස්. මෙතන තියෙනවා සිංගල් ලයින් කමෙන්ට්. ඊට පස්සේ මෙතන තියෙනවා මල්ටි ලයින් කමෙන්ට්. එහෙම නැත්නම් අපි කියන ඩොක් ස්ට්‍රින්ග් කියලා. ඉතින් සිංගල් ලයින් කමෙන්ට් වලදී මම දාලා තියෙන්නේ මෙතන ප්‍රෝග්‍රෑම් එකේ නම version එක. ඊට පස්සේ හැදුවේ මොකටද? හැදුවේ කවුද? හැදුවේ කවද්ද? ඊට පස්සේ copyright license ඒ වගේ දේවල් දාලා තිනවා සිංගල් ලයින් කමෙන්ට් ඇතුලේ. ඊට පස්සේ මේ ප්‍රෝග්‍රෑම් එකේ documentation මම දාලා තිනවා doc string. එහෙම නැත්නම් multi line comment එකක් ඇතුලේ. මේකේ features මේක හැදුවේ මොකටද? මොකද්ද මේ ප්‍රෝග්‍රෑම් එක? ඊට පස්සේ system requirement, ඊට පස්සේ මගේ විස්තර ටික ඒ වගේ දේවල් දාලා තිනවා. ඉතින් මෙන්න මේ වගේ දේවල් වලට පාවිච්චි කරන මෙන්න මේ comments කියන දේ. ඒ කියන්නේ මොකක් හරි line එකක් inactive කරන්න, line එකක් හෝ කීපයක් inactive කරන්න, ඒ කියන්නේ execute එක නවත්තන්න අපිට පුළුවන් comment use කරන්න. ඉතින් මම හිතලා මේ වීඩියෝ කතා කරපු දේවල් ඔයාලට තේරෙන්නේ නැති කියලා. තේරුනේ නැති දේවල් තියෙනවා නම් අනිවාර්යයෙන් පල්ලෙහා comment section එකේ දාන්න. මම comment එකකින් මම reply කරලා ඒක උදව් කරන්න බලන්නම්. හරි ගියේම නැතුව ඉතින් මම වෙනත් වීඩියෝ එකේදී ඒක කියලා දෙන්නම්. ඉතින් අද මේ වීඩියෝ අවසానයි. වීඩියෝ හොඳයි නම් ඔයාලා like එකක් දාන්න මතක කරන්නත් එපා. ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් share කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු.